ඉතින් යාළුවනේ අයුබෝවන් ඔයාලා හැමෝටම ඔයාලා හැමෝම ලිතර වීඩියෝ ෂූටින් channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මගේ channel එක තාමත් subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක අවසානයේට මේ වීඩියෝ එක හොඳ නම් like කරන්න. ඒ වගේම මේක share කරන්න. ඒ වගේම මගේ channel එක ගැන ඔයාගේ යාළුවන්ටත් කියන්න මතක් කරන්න එපා. ඉතින් මේ වීඩියෝ එක තමයි මගේ පළවෙනි unboxing වීඩියෝ එක. ඉතින් ඔයාලා මාත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. මම මේ වගේම review unboxing ඒ වගේම technology videos ඉස්සරහට හැමදාම අරන් එනවා. ඉතින් ඔයා මගේ channel එකට ගිහිල්ලා මගේ කලින් videos නුත් බලලා ඒවටත් like එකක් දාන්න. ඒ වගේම මගේ channel එක subscribe කරන්න. ඉතින් එහෙනම් අපි unbox එකට යමු. මේ තියෙන යාළුවනේ අද අපි unbox කරන එක මේ තියෙන්නේ අපේ Lelisu based on discovery stereo hi-fi headphone එක. මේක යාළුවනේ LS-802 ඒ කියන්නේ 802 කියන කේතාංකයෙන් තමයි කේතාංක කරලා තියෙන්නේ. මෙතන අපිට බලන්න පුළුවන් මේකේ පොඩි ෆොටෝ එකක් දීලා තියෙනවා මෙතන ඉස්සරහම. මෙතන අපිට බලන්න පුළුවන් ගහලා දෙනවා with mic කියලා. ඒ වගේම මෙන්න මෙතන අපිට ගහලා දෙනවා stereo hi-fi headphone කියලා. මෙතන LS-802 කියලාත් ගහලා දෙනවා. ඒ වගේම මෙන්න මෙතනින් අපිට බලන්න පුළුවන් අපේ තියෙන ෆැසිලිටිස් ටික දාලා දෙනවා. මෙතන ලැන්ග්වේජ් එක, වගේ මියුසික්, ගේම්, මූවි අන්න ඒ වගේ දේවල් ගොඩක් හොඳට අහන්න පුළුවන්. මෙතන based on discovery කියලා අපිට ගහලා තියෙනවා. ඉතින් මේකේ අපි මේ විදිහට මේ පැත්ත බලුවොත් අපිට බලන්න පුළුවන් යාළුවනේ stereo hi-fi headphone කියලා ගහලා දෙනවා. ඒ වගේම මේ බලන්න යාළුවනේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට ගහලා දිනවා. මෙතන අපිට මේක ගැන විස්තර ටිකක් දාලා දෙනවා. අංශක 360ක් surround stereo sound දීලා දිනවා. ඒ වගේම comfortable wearing experience of ergonomic කියලා දීලා දිනවා. මෙතන HD microphone එකක් තියෙනවා කියලාත් මේ කට්ටිය දීලා දිනවා. ඊට පස්සේ මෙන්න මෙතන අපිට මේ යාළුවගේ මේ බෑග් එක මේක දාලා තියෙන එකක් වගේම මෙන්න මෙතන අපේ ටෙක්නිකල් ඉන්ෆර්මේෂන් ටික දීලා තියෙනවා. මේකේ මේන් කනෙක්ෂන් එක යාළුවනේ 3.5 මිලිමීටර තියෙනවා. ඒ වගේම කේබල් එක මීටර 1.2ක් දිගෙන් යුක්තයි. ඒ වගේම මේකේ බර කිලෝග්‍රෑම් නෙවෙයි ග්‍රෑම් 161ක්. ඒ වගේම මේක ෆ්‍රීකවන්සි රේන්ජ් එක හර්ට්ස් 18 ඉඳන් කිලෝ හර්ට්ස් 24 දක්වා තියෙනවා. එතකොට මෙතන ජැක් ප්ලග්ස් අවైలබල් තියෙනවා 3.5 මිලිමීටර ඉඳන් 6.3 මිලිමීටර දක්වා. මෙතන ඉම්පිඩන්ස් එක ඕම්ස් 30ක් තියෙනවා 32ක්. එතකොට සෙන්සිටිවිටි එක 108 dB SPLV. එතකොට මෙතන max input power එක 35 megavolt. specifications are subject to change without noise කියලා දීලා තියෙනවා. මෙතන යන්නේ අපිට කරන්න ඕන දේවල්. ඊට පස්සේ මේ පැත්ත බලුවොත් අපිට බලන්න පුළුවන් මේ කලර්ස් ටික. දැන් මම මේක තියෙන්නේ gold මං හිතන්නේ black, gold, green, grey, red මේ කියන කලර්ස් පහෙන්ම ඔයාලා මේක මිලදී ගන්න පුළුවන්. ඒ වගේම මෙතන අපිට ගෙනියන්න පුළුවන් විදියට මෙන්න මෙහෙම යාළුවනේ දීලා තියෙනවා. මේක අපිට ඕන තැනක අරන් යන්න පුළුවන් වෙන. ඊට පස්සේ දැන් අපි එහෙනම් unbox එකට යමු. මෙන්න මෙතනින් අපිට බලන්න පුළුවන් unbox කරන්න දීලා තියෙනවා. මෙතනින් අපි unbox කරාම යාළුවනේ මෙන්න මේ විදිහට තමයි අපිට තියෙන්නේ. මේක අපි දැන් එළියට ගමු. දැන් යාළුවනේ අපිට බලන්න පුළුවන් මෙන්න මේ විදිහට අපේ headphone එක තියෙනවා. දැන් යාළුවනේ මෙන්න මේ විදිහට අපේ headphone එක තියෙනවා. මෙන්න මෙතන අපේ headphone එක මෙන්න මේ එකක් වගේ තියෙනවා. ඉතින් අපිට ගන්න පුළුවන්. මේ තියෙන යාළුවනේ අපේ headphone එක. මෙතන ආට wire එක බලා ගන්න පුළුවන්. මීටර 1.5ක් වගේ දිගයි. මීටර 1.2ක් දිගයි. කියන්නේ මීටරයයි අඟල් 2ක් වගේ. ඊට පස්සේ මෙතන අපිට හොඳ මෙන්න මෙහෙම කරන්න පුළුවන් ear lobes දෙකක් තියෙනවා.
මෙතනින් ගන්නනේ අපිට අපිට පුළුවන් මෙන්න මේක අපි ඕන තරමක් මෙන්න මේ විදිහට ඇඩ්ජස්ට් කරගන්න. මෙන්න මෙතන අපිට දෙපැත්තෙම අපිට ඕන ගන්නට ඇඩ්ජස්ට් කරගන්නත් පුළුවන්. ඒ වගේම මෙන්න මෙතන අපේ කම්පියුටර් එකට ප්ලග් කරන නැත්නම් ෆෝන් එකට ප්ලග් කරන පෝට් එක තියෙනවා. මෙතන පෝට් එක නේ කේබල් එක. මෙතන මෙන්න මේකෙන් තමයි අපිට ප්ලග් කරන්න තියෙන්නේ. මෙන්න මේ විදිහට ඔයාලට බලන්න පුළුවන්. මෙන්න මේක තමයි අපිට මෙහෙම ප්ලග් කරන්න තියෙන්නේ. මෙතන අපිට මේක හොඳ පහසු විදිහට හදලා තියෙනවා මෙයාලා. මේක සාමාන්‍යයෙන් හොඳට තියෙනවා. ඉතින් අනුනේ මේ අන්බොක්ස් එක ගැන කියන්න තියෙන මෙච්චර තමයි. ඒ වගේම මේ හෙඩ්ෆෝන් එක ගොඩක් හොඳයි. සවුන්ඩ් එකවත් ගොඩක් ක්වොලිටි යාළුවනේ. මම මේක දවස් 2ක් වගේ දවස් 3ක් වගේ යූස් කරා යාළුවනේ. ඒ යූස් කරපු කාලය තුල නම් මට එහෙම කිසිම දුර්වලතාවක් අඳුරගන්න ලැබුණේ නැහැ. ඉතින් ඔයාලා මේ වීඩියෝ එකෙන් අනිවාර්යයෙන්ම හොඳ නම් ලයික් එකක් දාන්න. ඒ වගේම මේ වීඩියෝ එක ඔයාගේ සෝෂල් මීඩියාස් වල ෂෙයා කරන්න. ඒ වගේම මගේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරලා ඊට හැපැත්තේ තියෙන bell icon එකත් click කරලා එතනින් all දෙන්න. එතකොට ඔයාලට මම වීඩියෝ එකක් දාපු ගමන් ඒක ඔයාලඟට ඉක්මනින්ම notification එකක් මාර්ගෙන් ගෙන්න ගන්න පුළුවන්. ඉතින් එහෙනම් අද අපි වීඩියෝ එක අවසන් කරමු.